අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ at on සහ in කියන prepositions තුන කොහොමද අපි හරියට භාවිතා කරන්නේ. ඒකේ at on සහ in කියන prepositions තුන හැම වෙලාවෙම අපි කාලයක් සමග වාක්‍යයක් ලියනකොට අපි භාවිතා කරනවද නැත්නම් සමහර අවස්ථාවල අපි භාවිතා කරන්නේ නැද්ද? අන්න ඒ කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි පාඩමට යමු. අපල මෙන්න මේ exercises තුලින් අපි මේ at on සහ in කියන prepositions තුන කොහොමද හරියට භාවිතා කරන්න කියලා. I am going on Friday. අපි දැන් දන්නා මගේ කලින් lessons එක කට්ටිය බලලා තිනවා නම් ඒ වලින් අපි ඉගෙන ගත්තා මේ Friday කියලා කියපු ගමන් දිනයක් නිසා අනිවාර්යෙන් අපිට on කියන preposition එක භාවිතා කරන්න වෙනවා කියලා. එහෙනම් මෙතන අනිවාර්යෙන්ම on එක භාවිතා වෙන්න ඕනි. I am going on Friday. I am going space එකක් තියෙනවා next Friday. next Friday කියලා කියපු ගමන් මෙතන preposition එකක් භාවිතා කරලා නැහැ. එතන මේ Friday කියන දවස ගත්ත ගමන් දැන් දවසක් තිබුණ ගමන් ඊට ඉස්සරහින් preposition එකක් දාන්න ඕනේ කියලා නීතියක් තියෙනවනේ ඉංග්‍රීසි වලින්. හරි කාලය සඳහන් කරනකොට. එතන I am going space එක next Friday. දැන් මෙන්න මේ next Friday කියලා කිව්වොත් එimhe එතන Friday එකට කලින් මෙන්න මේ next කියන වචනේ තිබුණොත් එimhe ඊළඟ සිකුරාදා. එහෙම කියද්දි මෙතනට ප්‍රොපොසිෂන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක හුඟක් වෙලාවට කට්ටිය වරද්දන දෙයක් සහ පටල ගන්න දෙයක්. දැන් අපි උගන්වනකොට දිනයක් තිබුණොත් මේ කියන්නේ ෆ්‍රයිඩේ කියන දවස තිබුණොත් එimhe අනිවාර්යෙන් ප්‍රොපොසිෂන් එක භාවිතා කරන්න ඕනේ කියලා තමයි උගන්වන්නේ. කියන්නේ ෆ්‍රයිඩේ කියලා දුන්නොත් එimhe on කියන එක දාන්න ඕනේ. මොකද දිනයක් නිසා ෆ්‍රයිඩේ, සන්ඩේ, මන්ඩේ, වෙන්ස්ඩේ ඕනෑම දිනයක් තියෙනවා අපිට අනිවාර්යෙන්ම on කියන ප්‍රොපොසිෂන් එක භාවිතා කරන්න වෙනවා. දැන් මෙතන next Friday කියලා කියපු ගමන් next කියන වචනේ තිබුණොත් එimhe දිනයට කලින් ඒතර අපිට preposition එක භාවිතා කිරීම අවශ්‍යතාවයක් නැහැ. preposition එක නැතුව තමයි අපි වාක්‍ය ලියන්නේ I am going next Friday. හරි. අන්න ඒ වගේ කරුණු කීපයක් තමයි මෙන්න මේ exercise එක තුලින් අපි ඉගෙන ගන්න හදන්නේ. බලමු ඊළඟ එක. I always feel tired the evening. හරි. the evening කියලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට in කියන preposition එක භාවිතා කරන්න වෙනවා. I always feel tired in the evening. අපි සාමාන්‍යයෙන් the evening කියලා නිකම්ම කියන්නේ in the evening කියලා තමයි කියන්නේ in the morning, in the evening, in the afternoon. අන්න ඒ විදිහට තමයි ලියන්නේ. හන්ද අනිවාර්යෙන් මෙතනට in කියන preposition එක භාවිතා කරන්න වෙනවා. Will you be at home fourth one space this evening. හරි. Will you be at home this evening කියලා කිව්වොත් එimhe හැම වෙලාවෙම මතක තියාගන්න මේ this that ඒ වචන තියෙනවා නම් කාලයට ඉස්සරහින් කියන this evening කියන්නේ කාලයනේ. ඒ කාලයට ඉස්සරහින් මේ this that කියන වචන තියෙනවා නම් අපිට අනිවාර්යයෙන්ම preposition එක භාවිතා කරන්න බෑ. Will you be at home space this evening. ඒතර මෙතනට අනිවාර්යෙන් preposition එක භාවිතා වෙන්නේ නැහැ. එහෙනම් අපි දැන් වචන දෙකක් දන්නවා කාලයත් එක්ක භාවිතා වෙලා තිබුණොත් එimhe අපි preposition එක භාවිතා කරන්නේ නැහැ කියලා. උදාහරණයක් වශයෙන් next කියන වචනේ එක වචනයක්. ඒ වගේම තමයි this කියන වචනේ තව වචනයක්. මේ වචන දෙකට ඉස්සරහින් අපි at on හෝ in කියන prepositions භාවිතා කරන්නේ නැහැ. We went to France last summer. දැන් මෙන්න මේ last කියන වචනේ summer කියන්නේ කාලය. ඒතර last කියන වචනේ තිබුණොත් එimhe ඒත් අපි preposition එක භාවිතා කරන්නේ නැහැ. We went to France last summer. ඒතර මෙතන on, in සහ at කියන preposition තුනේ එකක්වත් අපි භාවිතා කරන්නේ නැහැ. ඒතර we went to France space last summer. We went to France last summer කියලා ලියන නිසා at, on හෝ in කියන preposition තුනේ එකක්වත් භාවිතා වෙන්නේ නැහැ. Laura was born space 1990. දැන් මෙතන මේ 1990 කියලා කිව්වොත් එimhe අවුරුද්දක්. ඒතර අවුරුද්දක් නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ preposition එක තමයි in කියන preposition එක. Laura was born in 1990. 1990 තමයි Laura ඉපදුනේ. ඒතර මේ exercises තුලින් ඔකට තේරෙන්නේ නැති prepositions දාන්න නැති අවස්ථා මොනවාද? සමහර වචන තිබුණු ගමන්. දැන් මෙතන වචන තුනක් අපි ඉගෙන ගත්තා. next, this සහ last කියන වචන ටික. අපි බලමු ඊළඟ exercise එක. What are you doing space එක the weekend. හරි. the weekend කියලා આવොත් එimhe අපිට prepositions දෙකෙන් ඕනෑම එකක් භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ දෙකෙන්. at එහෙම නැත්නම් on කියන preposition එක. What are you doing at එහෙම නැත්නම් on the weekend. හරි. බලමු ඊළඟ වාක්‍ය. I phone Robert space එකක් every Sunday. හරි.
මෙන්න මේ every කියන වචනේ කාලයට කලින් තිබුණොත් එම අනිවාර්යෙන් මතක තියාගන්න අපි කිසිම ප්‍රොපෝෂන් එකක් භාවිතා කරන්නේ නැහැ. I phone Robert every Sunday. සෑම ඉරිදාවකම මම රොබර්ට්ට කතා කරනවා. ඒතර every කියන වචනේ තිබුණොත් එම අපි එතනට වෙන ප්‍රොපෝෂන් එකක් දාන්න යන්නේ නැහැ. I phone Robert every Sunday. Next one. Shall we play tennis space next Sunday? හරි. next කියන වචනේ තිබුණොත් එම ඒත් අපි එතනට ප්‍රොපෝෂන් එකක් භාවිතා කරන්නේ නැහැ. අපි ඒක දැන් තමයි ඉගෙන ගත්තා. එහෙනම් මෙතන shall we play tennis next Sunday කියලා අපි කියන්නේ at on සහ in කියන prepositions තුනෙන්ම එකක්වත් භාවිත වෙන්නේ නැහැ. I can't go to the party Sunday. නිකම්ම Sunday කියලා තියෙනවා. අපි දන්නවා ඒක දිනයක්. දිනයක් නම් අනිවාර්යයෙන්ම අපි on කියන preposition එක භාවිත කරන්න ඕනේ. I can't go to the party on Sunday. 11th one. I'm going out. I will be back in an hour. මන්තා packing එනවා. I'm going out. I'll be back in an hour. මන්තා packing එනවා. I don't often go out night. night කියලා තියෙනවා නම් අපි අනිවාර්යෙන් භාවිත කරන්න ඕනේ preposition එක තමයි at කියන preposition එක. එහෙනම් අපි මේකේ ඉගෙන ගත්ත මොන වචන කාලත් එක්ක භාවිත වුණොත්ද අපි prepositions භාවිත කරන්නේ නැත්තේ කියලා. වචන මොනවාද? next, this, that, last, ඒ වගේම every කියන මෙන්න මේ වචන භාවිතලා තියෙනවා. අපිට ඊට ඉස්සරහින් at, on හෝ in කියන prepositions භාවිත කරන්න බෑ. මම හිතනවා මේකෙන් ඔයකට මේ prepositions භාවිත කරන අවස්ථාවන් සහ භාවිත නොකරන අවස්ථාවන් මේ පාඩම තුලින් පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් මේනම තවත් පාඩමකින් ඔබ හමු වනතුරු මම ඔබ සමු ගන්නවා. Bye for now.